අපේ මේ සුවිශේෂී පණිවිඩය A levels වලට ඉංජිනේරින් ටෙක්නොලොජි විෂය හදාරන ළමුන් ඉන්න පාසල් වලට සහ එම විෂය උගන්වන උපකාරක පන්ති ගුරුවරුන්ටයි. ඉංජිනේරින් ටෙක්නොලොජි කියන්නේ ඉතාමත් ප්‍රායෝගික විෂයක්. ඉතින් එම විෂයට අදාළ ප්‍රායෝගික පරීක්ෂණ සිදු කිරීම ළමුන්ගේ උසස් පෙළ විභාගයට වගේම එතනින් එහාටත් ලොකු පිටුවහලක් වෙනවා. මොකද සර්වේයින් කියන්නේ ඕනම විශාල ව්‍යාපෘතියක මූලිකම පියවරයි. ඉතින් එයට අදාළ මිනුම් උපකරණ කට්ටලය ඔටෝමැටික් ලෙවල් ඇතුළු තියොඩලයිට්, රේන්ජ් පෝල්, මෙෂරින් ටේප්, කම්පාස් අපේ ග්ලෝබල් GIS ආයතනයෙන් ඔබට මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔබට මේ උපකරණ පිළිබඳව ප්‍රායෝගික පුහුණුවකුත් වලයලත් මිනුම්දෝරු උපාධිධාරී මිනුම්දෝරු කණ්ඩායමෙනුත් ඔබට ලබා ගන්න පුළුවන්. මේ වන විට ග්ලෝබල් GIS ආයතනයත් සමග කොළඹ ආනන්ද, නාලන්ද, හොරණ තක්ෂිලා, අම්බලන්ගොඩ ධර්මාශෝක ඇතුළු රටේ පාසල් 100කට වඩා ප්‍රමාණයක් මෙම ප්‍රායෝගික පරීක්ෂණ සඳහා අවශ්‍ය වන ඔටෝමැටික් ලෙවල් ඇතුළු මිනුම් උපකරණ මිලදීගෙන වැඩ කටයුතු කරගෙන යනවා. ඒ වගේම මෙම උපකරණ කට්ටල සමග අවුරුදු 2ක වගකීම් කාලයක් සහ එම වගකීම් කාලය අතරතුර නොමිලේ සර්විස් ඇන්ඩ් කැලිබ්‍රේෂන් පහසුකම්, ඒ වගේම ඔබට ඕනෑම අවස්ථාවක තාක්ෂණික සහායත් අප ආයතනයෙන් ලබා දීමට කටයුතු කරනවා. ඒ විතරක් නෙමෙයි, අනිත් සුවිශේෂම දේ තමයි මේ පිළිබඳව උනන්දුවක් දක්වන ඕනම කෙනෙකුට අප ග්ලෝබල් GIS ආයතනයේ ෂෝරූම් එකට පැමිණ මැනුම් ක්ෂේත්‍රයේ නවීන උපකරණ සහ එම උපකරණ භාවිතා කරන ආකාරය වගේම ක්ෂේත්‍රය ගැනත් අවබෝධයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා.